Hello friends, අද මම ඔයගොල්ලන්ට පෙන්වන්න ආවේ අන්බොක්සින් එකක්. මේක Apple ලගේ අලුත්ම Apple Watch එක, Apple Watch Series 9. අපි දන්නවනේ Apple Watch වල මේ series වල එනවනේ 41mm එකයි 45mm එකයි. ඉතින් මේක 41mm එක. මේකේ අපි ගත්තේ Starlight කියන කලර් එක. මොකද මේක අපි ගත්තේ මගේ වයිෆ්ට ගත්තේ ලේඩිස්ලා සාමාන්‍යයෙන් මේ ඒ වගේ කලර්ස් යූස් කරන්නේ. එතකොට ස්ටාර්ලයිට් එක සුදු පාටට හුරු එකක් තමයි තියෙන්නේ. ඒක තමයි අපි අරගෙන තියෙන්නේ. ඉතින් Apple Watch Series 9 එක කලින් ජෙනරේෂන්ස් ඔක්කොටම වඩා හොඳ වෙන්නේ. ඒක දැන් අපි දන්නවා සීරීස් මම හිතන්නේ 6 වල වගේ ඉඳන් සීරීස් 8 වෙනකම්. ඒ කියන්නේ පරණ අල්ට්‍රා එකේ වුණත් ආවේ මේ චිප් එක. ඒ කියන්නේ එකම චිප් එක තමයි ඒගොල්ලෝ දැම්මේ. සීරීස් 9 එකේදී තමයි ඒකට මේ අලුත් S9 චිප් එක දාලා ඒගොල්ලෝ එව්වේ. එතකොට මේක කලින් version එකට වඩා මම හිතන්නේ 60% විතර මේ ස්පීඩ් වැඩි කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ. අනික මේකේ තියෙන මේන්ම ෆීචර් එකක් තමයි ඩබල් ටැප් කියන එක. ඒකට ඔයගොල්ලෝ Apple ලගේ කීනෝට් එක වගේ බැලුවනම් ඔයගොල්ලෝ දන්නවා ඇති. ඒ කියන්නේ watch එක බැඳන් ඉන්න අතේ මහපට ඇඟිල්ලයි දබර ඇඟිල්ලයි ඩබල් ටැප් කරොත් එහෙම අපිට එක actions ලේසියෙන්ම ඒ කියන්නේ watch එක ටච් කරන්න නැතුව කරගන්න පුළුවන්. මේකේ අනික දැන් අර කලින් Apple Watch වල display brightness එකට වඩා brightness එක උනත් වැඩි. අර nits වලින් brightness මයින් මේකේ 2000 nits තියනවා කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. අනික අලුත් තව page එකක් තමයි අපි දන්නවා voice assistant. watch එකකට voice assistant කෙනෙක් එන වටිනවා. දැන් Apple එකේ Siri ඉන්නේ. Siri එකේ දැන් කලින් ඉන්ටර්නෙට් ඕනේ Apple Watch එකයි මේ ෆෝන් වලයි ඕනේ එක. ඉන්ටර්නෙට් එකත් එක්ක කනෙක්ට් වෙලානේ මේ Siri වැඩ කරන්නේ. දැන් මේකේ සමහර ටාස්ක් වලට මේ Siri ඉන්ටර්නෙට් කනෙක්ට් වෙන්න ඕනේ නැහැ. ඒ කියන්නේ අපිට ඉන්ටර්නෙට් ඔෆ් එකේ වුණත් සමහර වැඩ Siriට කියලා කරගන්න පුළුවන්. හැබැයි මේ ළඟදී ඔයගොල්ලෝ නිවුස් එකෙන් බලනවා නම් දන්නවා ඇති Apple Watch 9 එකයි Series 2 එකයි US වල සෙල් කරන එක තහනම් කරා, බෑන් කරා. ඒකට හේතුව වුණේ අර ඒගොල්ලෝ මේ අර මේක අපි දන්නවනේ එක health metrics health data ගන්න sensors තියෙනවනේ. sensors වල අපේ තියෙනවා blood oxygen මයින්න sensor එකක් SpO2 count එක. එතකොට ඒක මයින sensor එක මේකෙන් ඒක අයින් කරලා තියෙනවා. අයින් කරලා තියෙනවා කියන්නේ ඒකෙන් measurements ගන්න එක නතර කරලා තියෙනවා. එතකොට අර මේ ඒක කලින් පේටන්ට් එක අරන් හිටපු සමාගම ඒගොල්ලන්ට විරුද්ධව නඩුවක් දාලා ඒක හින්දා තමයි මේ දැන් මම දැක්කා සයිට් එකේ උනත් දාලා තියෙනවා SpO2 count එක මේ අලුතෙන් විකුණන Series 9 එකයි Ultra 2 එකයි මේ වැඩ කරන්නේ නැහැ කියලා. එතකොට අපි අද මේ ගත්තේ GPS only model එක. ඔයාලා දන්නවනේ සමහර ඒ කියන්නේ මොඩල්ස් දෙකක් එනවනේ. يعني GPS තියෙන එකයි GPS උයි සෙලියුලයි දෙකම තියෙන එකයි. එතකොට මේ දැන් අපි සෙලියුල එක ගත්තා නම් අපිට තියෙන වාසිය අපිට ෆෝන් එකේ SIM එකම watch එකට දාගෙන මේ ෆෝන් එක නැති වුණා calls SMS එහෙම ඒකට මේ ගන්න එහෙම පුළුවන්. එතකොට ෆෝන් එක බැටරිය ඩෙඩ් වුණත් අපිට watch එකෙන් කාට හරි හදිස්සියකදී කතා කරන්න පුළුවන්. එතකොට ඒකේ තියෙන වාසිය. ඉතින් මේ වීඩියෝ එකේදී මම ඔයගොල්ලන්ට පෙන්වුවේ අපි මේ watch එක අන්බොක්ස් කරලා සෙටප් කළේ කොහොමද කියලා. ඇත්තටම මේක අපි ගත්තේ මේ ෂොප් එකකින් නෙමෙයි, අපේ යාළුවෙක්ගේ මාර්ගයකින් තමයි ගත්තේ. ඒකින් අපිට සාමාන්‍යයෙන් ගානට වඩා ටිකක් අඩුවෙන් ගන්න පුළුවන් වුණා බ්‍රෑන්ඩ් නිව්. මේක මේ ඩොලර්ස් වලින් ගත්තොත් ඩොලර්ස් මං හිතන්නේ 399ක් වගේ තමයි වෙන්නේ. එතකොට අපිට ටිකක් අඩුවට ගන්න පුළුවන් වුණා මේ යාළුවෙක්ගේ මාර්කයෙන් ගත්තේ හින්දා බ්‍රෑන්ඩ් නිව්.
ඔගුල්ලන්ට බලාගන්න පුළුවන් මේක සෙටප් ප්‍රොසෙස් එක තමා මෙතන දැන් අපි කරන්නේ දැන් ෆෝන් එකත් එක්ක පෙයා කරන්න එපා Apple Watch එකක් යූස් කරන්න නම් එතකොට මේක දැන් ඕගොල්ලෝ දැන් කඩයකින් ගන්නව නම් අනිවාර්යෙන්ම ඕගොල්ලෝ බලන්න ඕනේ ඕගොල්ලන්ගේ අතට ගැලපෙන සයිස් එක හරියට චෙක් කරලා හරි